ආයිබෝවන් රිචි ස්ටයිල් අපේ YouTube channel එකට වෙනද වගේම ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අදත් අපි යන්නේ වෙනද වගේම ගොඩක් ලස්සන තැනකට. ඒ යන ගමනේදී අපිට ලස්සන view point එකක් හම්බුණා. මට මතක විදිහට මේ ගිනිගත් හේන හරියේ. ඉතින් ඔයාලා දන්නවනම් මේ කොහෙද කියලා හරියටම කමෙන්ට් එකක් දාන්න හරියටම මේ කොතනද කියලා. ඔන්න අපි ආයෙත් ගමන පිටත් වුණා. අද අපේ ගමන් මාර්ගයේ ඉදිරිය තියෙන ලස්සන කඳුවල වලින් ගංගා ඇලදොල සහ හරිත වර්ණ ගස් කොළන් වලින්. අද අපි යන්නේ ඇබර්ඩීන් දියල්ල බලන්න. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ගිනිගත් හේන ඉඳන් කිලෝමීටර් 6ක් විතර ගම ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා මේ අපේ වාහන දාන්න පුළුවන් පාකින් ඒරියා එකක්. එතනින් ඔයාලට අවශ්‍ය කෑම බීම හැමදේම ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඇබර්ඩීන් දියල්ලට යන්න තියෙන පඩිපෙළ. මේ පඩිපෙළේ මීටර් 600ක් විතර පහළට යන්න ඕනි දියල්ල ළඟටම යන්න. අපි ඉහළ බලමු. අපි දැන් මේ ගල් පඩිපෙළේ පහළට යන ගමන් ඉන්නේ ගල් නෙමෙයි කොන්ක්‍රීට් නේ. කොන්ක්‍රීට් පඩිපෙළේ පහළට යන ගමන් ඉන්නේ. ඉතින් මේ ඇබර්ඩීන් දියල්ල ගැන විස්තර ටිකක් කිව්වොත් දියල්ල ලංකාවේ 18 වෙනියට උසම දියැල කියලා සඳහන් වෙනවා. ඒක ඇත්තද කියලා අපි ගිහින් තව බලන්න ඕනේ. ඇබර්ඩීන් දියැල ගැන කතා කරලා ඇබර්ඩීන් දියැල හෙල්ගමුවේ තමයි ඇබර්ඩීන් දියැල විදිහට පහළට එන්නේ. දුක්ෂණ මාර්ගයක් තියෙනවා. මේ ඒක කැලණි ගඟට තමයි ඊට පස්සේ ගිහිල්ලා එකතු වෙන්නේ. දැන් අපි යන ගමන් මං කිව්වේ මීටර් 600ක් විතර පල්ලෙහාට යන්න ඕනි කියලා. ඒ වුණාට හිතවල වඩා සෑහෙන දුරක් මේ පඩිපෙළේ අපි යනවා. අමාරුවෙන් පහළට බැහැගෙන යනකොට මේ වගේ ලස්සන දේ කඩਿੱත්තක් අපිට හම්බුණා. ඉතින් එතන පොඩ්ඩක් නතර වෙලා ලස්සන ටික්ටොක් එකක් කරන්නත් අමතක කරේ නෑ මම. පුරුදු විදිහටම පුංචි රණ්ඩු නෝකාඩු මැද්දෙන් තමයි මේ ගමන අපි හිනා වෙවි ගියේ. ඇබර්ඩීන් දියැලට යන තියෙන පාර කොන්ක්‍රීට් වලින් හදලා තියෙනවා කියලා මම කලින් කිව්වා. ඉතින් කොන්ක්‍රීට් වලින් හදලා තිබ්බට ගොඩක් වෙලාවට මේ වගේ කැඩිච්ච එහෙම තමයි හරියට හදලා නැති පටු පාරක්. අපි දැන් ඉන්නේ ඇබර්ඩීන් දියැල ළඟමයි. මම පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන්නේ ඇබර්ඩීන් දියැල. ඉතින් ඇබර්ඩීන් දියැල මේ ඇබර්ඩීන් දියැල ළඟම තියෙනවා විමන් හලක් ලස්සනට මැටි ආලේප කරලා මැටි වලින් හදපු ලස්සන විමන් හලක්. ඒක දැන් නම් දොර වහලා තියෙන්නේ. සමහර විට අබලන් වෙලා ඇති. ඒ වුණාට ඔයාලා හදිසි ආවොත් වැස්සක් ආවොත් මහන්සි දැනුනොත් මෙතන නතර වෙලා විමන් හැරලා යන්න පුළුවන්. එහෙනම් අපි යන් දියැල ළඟට ගිහිල්ලා බලමු කොහොමද කියලා. අපි දැන් දියැල ළඟටම ඇවිල්ලා තියෙන්නේ. මේ දවස්වල සෙනග ඉන්නවා. ඇවිදින්න එනවා. හැබැයි ඔයාලත් ඇවිදිනවා නම් අනිවාර්යෙන්ම මතක තියාගන්න මේ රටේ වගේම මේ ලෝකේ තාමත් කොරෝනා වසංගතය තියෙනවා පවතිනවා. ඒක අඩු වෙමින් වැඩි වෙමින් පවතිනවා. ඉතින් ඔයාලා ඇවිදින්න එනවා නම් අනිවාර්යෙන් ඔයාලගේ ආරක්ෂාව කොරෝනා වලින් සහ ඔයාලගේ හැම දෙයකින්ම ආරක්ෂා වෙන්න මතක තියාගන්න. Wow. සෝබා දහම් මාතාව අපිට ලස්සන පරිසරයක් නිර්මාණය කරලා දුන්නත් මිනිස්සු වෙන අපි කොයිතරම් දුරට ඒක රැක ගන්නවද කියලා පෙන්වන හොඳම උදාහරණයක් තියෙනවා මේ දියැල ළඟම.
ඇබර්ඩීන් දියැල මේ තරම් සුන්දර වෙන්න තවත් හේතුවක් තමයි මේ දියැලේ පහළ තියෙන නොගැඹුරු වැලි කලාපයක්. මේ වැලි කලාපයට යන්නත් පුළුවන්, ගිහලා සෙල්ලම් කරන්න එහෙම එන්න පුළුවන්. හැබැයි අපි නම් ගියේ නෑ. මෙතන ලස්සන මේ පොයින්ට් එකක් තියෙනවා. මේ පොයින්ට් එකේ ඉඳන් බලපුවම දියැල හරිම ලස්සනට පේනවා. මේ කොළ පාට තියෙන ඔක්කොම ගන්න. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ඇබර්ඩීන් දියැල ළඟටම. ඉතින් මේ දියැල ගැන කතා කරොත් දියැල උස මීටර් 98ක් විදිහට සඳහන් වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකාවේ දියැලි වලින් 18 වෙනියට උසම දියැල විදිහටත් මේ ඇබර්ඩීන් දියැල ගැන සඳහන් වෙනවා. දියැලේ ලස්සන නරඹලා අපි දැන් ආයෙත් යන්න පිටත් වුණා. අම්මෝ කන්ද මතක් වෙනකොටත් හරිම මහන්සි. මේ කන්ද නගින එක හරිම අමාරුයි. ඉතින් මම මගේ සහායට හැරිමිටක් හොයාගත්තා. කොහෙද ගියේ? ආවා වගේ නෙවෙයි. ඉතින් කොහොම හරි යන්නත් එපා ආයෙත්. ඒ නිසා අපි විහිළු කර කර අපේ මහන්සිය නැති කරගන්න ගොඩාක් උත්සාහ කරමින් තමයි මේ කන්ද ආයෙත් නැග්ගේ. හොඳයිද? මෙතනින් මම වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා හැම දිනාටම සුබ දවසක්.